ගෙදර කවුද? නෑ මොකද? නෑ කතා කවුද අනුන්ගේ බස්සෝ? PHI ද තැපෑලෙන්ද පොලිසියෙන්ද? ආ පොලිසියෙන් නේ. මාත්‍යා මොකෝ? 18න් 2. 18 දෙකට බෙදුවාම කියලා කියපන් යකෝ. 18 දෙකට බෙදුවාම කියලා. ආ හරි හරි ඉඳපන්. ආ මාත්‍යෝ 18 දෙකට බෙදුවාම 7යි. ඒ මගුලක් නෙමෙයි ඕයි. මේ ඉඩම් අංකේ 18න් 2ද කියලා ඇහුවේ. ආ ඒකද? හරි ඉඩම් අංකේ 18න් 2 තමයි. අපලාජ නිකන් ගුටි කෑවා. අපිට දුරකථන ඇමතුමක් ඇවිල්ලා තියෙනවා. සැමියා බිරිඳට පහර දෙනවා කියලා. කවුද? කවුද ගෑනුන්ට ගහලා තියෙන්නේ? කවුද? කොහෙද? දැන් යන්. මාත්‍යෝ අඬු කඩන්න ඕනේම ගෑනුන්ට ගහන්න බෑ හරි. ගෑණියෙක් කියන්නේ ගෑණියෙක්ට අපි උතුම් කොට සලකන්න ඕන. ඒයි! ඒයි ඒයි! මේ වරෙන්! මේ වරෙන්! මේ වරෙන්! මම මේ වරෙන්. ඉඩම් අංක 18න් 2 නේද? ඉඩම් අංක 18න් 2 නේද? උඹ නේද උඹේ ගෑනුට පහර දුන්නේ? අනේ මාමේ මම තාම බැඳලා නෑ, මම ඉන්නේ අට වසරේ. ආ උඹ අටේ නෑ, ඒ වුණාට උඹ හන්දි වල ඉන්නේ නිකන් මේ බැඳලා ළමයි තියෙන තාත්තලා වගේ. උඹ අටේ නෙමෙයි උඹ පෑද? බයික් වල සෙල්ලම් දාලා රෝද ගහ පා. යෝ.